හෙලෝ මගේ රත්තරන් යාළුවනේ, අද කොල්ලා ටවුන් එකට බැස්සා. ඔයාලා දන්නවද මේ තකානියක් ඇවිදගෙන කොහෙද යන්නේ? ආවා කැන්ඩි වල තියෙන පිනියම අවුට්ලට් එකට. නෑ බෑ බඩගිනි, කෑවද බලන්න බිව්වද බලන්න එකෙක් නෑනේ. ගෑස්ට්‍රිකුත් හැදිලා ඉන්නේ මට නම් දැන්. උණ පුරා බලන් හිටිය අවස්ථාව ආවා. මගේ බම්බුවේ බිරියානි එක අරගෙන අයියා කෙනෙක් අරන් ආවේ. ඔන්න ඒ අයියා බම්බුවට ගහනවා කියන්නේ ගැහිල්ලක්. වල් හිත්ව ඇත්නම් වීඩියෝ එක ස්කිප් කරන්න. මගේ බම්බුවට ගැහුවා විතරයි මෙන්න ගැහුව පාරට බිරියානි එළියට පැන්නේ. අද නම් කන්න පුළුවන් බඩ පැලෙන්න. Oh my god, මොන ජර වතුරක් දැප්පා මේ. කියපු එක වරෙන් මේ මැංගෝ එක මාර රහයි. මෙන්න තව කෑම එකක්. මොනවද ඒ? දිගම දිග නූල් වගේ. රාමෙන් නේද? චිකන් රාමෙන් එක. රස කොහොම වුණත් බලන්න ඒකේ ලස්සන. ඒකත් අද බඩ පැලෙන්නම කනවා මම. මේ වීඩියෝ එක ස්කිප් නොකර බලපු ඔයාට මාගේ උත්තමාචාරය. දැන් ඔය වීඩියෝ එක බැලුවා ඇති. බායි එහෙනම්. කාලා ඉවරයි, බීලත් ඉවරයි, එහෙනම් අපි කියන්න..